A.S.M.sifan YouTube channel එකට අපි කතා කරන්න යන්නේ වගේ Gmail එක protect කරන හැටි වගේ YouTube channel එක Twitter Facebook Gmail Instagram මේ කොහොමද අපි අර password leak වෙලාද කියලා දැනගන්නේ ඒ හින්දා වැඩි කතා කරනකොට Chrome open කරලා ගහමු අපි ගහමු මෙතන have been found කියලා ගහලා ඊට පස්සේ යටින් එන මුලින්ම මෙන්න මේ වෙබ්සයිට් එක අපි ඒකට enter වෙමු මේක guys 100ක් ආරක්ෂිත වෙබ්සයිට් එකක්. අපි මේකට ගිහිල්ලා අපේ ඊමේල් එක ගහමු. මම මගේ ඊමේල් එක ගහනවා. ඔයාලට පෙන්නයිද දන්නේ නැහැ. කොහොම හරි ඔයාගේ ඊමේල් එක ගහන්න. ඔයාගේ ඊමේල් එක ගහුවාට පස්සේ ඉන්න මම ගහලම් පෙන්නන්නම්. ගහලා enter ගන්න. enter කරලා පස්සේ මෙහෙම good news no found no home කියලා no found කියලා වෙන්න නම් ඔයාගේ account එක ආරක්ෂිතයි. එහෙම ඔයාගේ account එකේ වැටුනේ නැත්නම් රතු පාටට නම් දැම්ම යන්න ගිහිල්ලා ඔයාගේ මේ ඔයාගේ email එකේ password එක reset කරලා අලුත් password එකක් දාගන්න. නැත්නම් ඔයාගේ Facebook, Twitter, YouTube, Gmail, Instagram ඔක්කොම hack වෙලා නැත්නම් වෙන කෙනෙක්ගේ අතේ leak වෙලා කියලා කියන්නේ මේක guys දැන් මේක බය වෙන්නම යන්න ගොඩක් කට්ටිය මේකෙන් ගිහිල්ලා තියෙ යට full details අරනවා like කරන්න කමෙන්ට් කරන්න අනිවාර්යෙන් subscribe කරන් යන්න ඔයාගේ යාළුවට අපෙන්ද මේක share කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ ගමු. bye